අවදි ලෝටා මං මේ ෆීල්ඩ් එකට ඉන්ඩස්ට්‍රිය කියනවා. මං ඉරාජ් නොෙල් රාජ් කවිෂ කවි රාජ් ඔය ඔක්කොම අහලා තියෙනවා. ඒ අස්සේ ෆෑන්ස්ලා හුත්තක් කියනවා. සංගීතඥම් පිස්සු හුත්තන් කරදි සුකුරුත්තන් පොඩි උන් පුද්දයිද පිටියේ යුත්තන්. අඹ ගස් කප්පන්න පොර කන්නේ මේ අන්තිමයි දැන් හැදෙන මුත්තන්. ඩිස් නම් වෙන්නේ නෑ බං නම් නොකීමෙන්. බං මං අග තෑන් පාත් පුක නොදීමෙන්. වසර 20ක් මොනවද කළේ කියලා මගෙන් අහන්න එපා, ගිහින් අහපන් බිග් ඩොගීගෙන්. මලගේ කුතුහල ඒ නටන එක ඇරුණම වෙනස් දෙයක් නැද්ද? හනා දනා සනා කාංචනා තැප බ්‍රේන් ක්ලාස් පලයන් සන්නස්ගලගේ මලේ නගේ පෙනුමෙන් මේක ආතල් වගේ ලෙසට පෙනෙයි මුත් අයියා දැන් මුදගේ මගේ ගී ඩෙල්ටා වගේ උපාලි විජේවර්ධනගේ පසු තැවෙන්නේ නැහැ. අද ඉන්න තැන චමුදිත රැප් කරොත් එහෙම මට ඉන්න නැත. මිනිස්සු බඩගින්නේ ඉන්න කාලක ශානයි මනසිකුයි තර්ක කරා උන්ගේ බඩගින්න ගැන. මං කියනවා කට කෑවත් එකෙන්ම අතැරි ගියා දරා ගන්න බැරි උන් එහෙම්ම. දැන් නියවනවා එහෙන් මෙහෙන් මං උන්ට පෙම්මාව උන්ට වෛර ගෙන දෙම්. පෙන්නන්න පව පින බෙදුනේ කොතනින්ද? මේකේ එකෙක් නිදද්දි තව එකෙක් මරනව නින්ද. තව එකෙක් දියුණු කරොත් පින්ද? ඒ පින්ද කරලා තියෙන්නේ මහින්ද. ඉන්ඩස්ට්‍රි තේ පෙරන්න ඕන ගොටුවක් තියලා නවකයෝ හිතනවා ප්‍රවීණයෝ ඔටුවන් කියලා. සීන් එකේ යන පොඩි දූ පුතාලා උඹලට යුරේනිට ගහන්න වෙන්නේ පුටුවක් තියලා. ගොඩක් චරිත ගාන් ඉන්නේ ටීන්ත. දැන් අපි හැදෙන්නේ කොතනින්ද? ඩියර් ෆෑන්ස් ඔයාලා සතුටින්ද? ගෙවල සින්දු දුවන්න මං චමත් සංගීත්ද? පාලි අනිත්‍ය දුක්ඛ අනාත්මා මාලි ආත්මා හුකනවා තමයි හැම මාත්මා. මේක මැජික් එකක් ලු කලාත්මා. මේවා අහලා කෙනෙක් හැදෙනව ඇති, කෙනෙක්ට වැදෙනව ඇති, පස්සේ වෛර බැඳෙනව ඇති. මලිට්ට ගහද්දි චංචල ඇඬුවා නෑ නෑ, මලිත් ගහද්දි චංචලාට ඇඬෙනව ඇති. ඒ කෝණි වහල් හිට් මාව අහන ෆාදර් සාදුත් පූසාරිත් හම්බිත් රඟප බැලන්ස් කරමි ලයික් ප්‍රභු සංගීත්. මදුව උඹට වඩා රයිම් කරනවා උත්තෝ නංගිත් මගේ. අමර දේව ගියේ පණ්ඩිත් වගේ හාල් පාරු රැප් කරනවා චණ්ඩිත් වගේ. දැනුම පොතට උනා ඒ ගිය කණ්ඩිත් වගේ. අඩුම මොන හරි බලමන් රාමු රන්දිකගේ කන කන හිල්. ලංකාව දක්ෂයි බෙදෙන්න පිල් ටික දෙනෙකුට චිල්. පිරිමි ගෙවන්න ඕනලු බිල් ට හිකෙන බිල් ගෙවලලු රනිල්. වචන දැඩිලු මං ගානට වැඩිලු මේ අහිංසකයාට කාන්තාවෝ ඩැඩිලු. මං ලියන්න කැමතිලු ඩිලු කියන විදියට මං ලියනවා වැඩිලු. උඹ දන්න මමයි මම දන්න මමයි උඹ නොදන්න මමයි මම නොදන්න මමයි. අනුයි කනුයි සරිතුයි සුරිතුයි සෙට් වෙලා ෆෝසම් එකක් කරා වගේ තමයි. හේ රැප් එපා වෙයි මට චන්දි මාල් ගාව සතයක් නැති වෙච්ච දවසක මගේ සින්දුවේ හුක් එක ගහන්න චබීට දෙනවද එහෙම ඇති වෙච්ච දවසට? ඒත් නෑ බුදු සාදු කිව්ව විදියට නම් අපි සැවොම ලෙඩින් ඒකට වෙන බේත් නෑ. ඒ තේරෙන්නෙත් නෑ කමක් නෑ උඹත් නෑ මමත් නෑ නමක් නෑ නමක් නෑ නමක් නෑ නමක් නෑ නමක් නෑ මේකට නමක් නෑ ඒකට කමක් නෑ කමක් නෑ කමක් නෑ හුකනවා නමක් නෑ ඇති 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 ඇති. අහස ගෑවෙන්න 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 තමා උත්සාහ. අහස පාවෙන්න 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 තමා මං ආස. අහස ගෑවෙන්න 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 තමා උත්සාහ. අහස පාවෙන්න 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 තමා මං ආස. නා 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 නා. මමත් භූතයෙක් තමානේ යාළු පහන නැති. ඇලඩින් මටත් හොරෙන් මොනාම හරි ගහන වැති. සින්දු දෙන්නම් අහලා නැති. ගහලා හති අපිව දැකලා ගමේ ඇන්ටිලාට හෙනට කහන වැති. මූණට ඇයිද නැත්තේ ගේම ගේම? අනික කියන්නේ නෑනේ මම නා එකම දේම දේම ගහගෙන මොකටද යාළු එකම ලේම ලේම. ප්‍රශ්න නිතරම තිබ්බේ අපිට මේම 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 ඒ හඳට තිබ්බ පාදයක්. අපි කොහෙද අන්න එතන තිබ්බ සුපිරි සාදයක්. ඇන්ටි අහලා කවුද දුවේ කොන්නේ වහපු හාදයක්. මම තමයි ඔයා දුව එක්ක බැන්න කිව්ව පොරි සාදයක්. බුට් සින්දු පිට මං හෙමි හිට මං.. හිටපන් යන්න මේකෙන් පිට නම්. තේරුම් කර ඉස්ම යන්න තේරෙන්නේ නැහුත් හිට නම්. ගමේ වැල අරන් ගියා කපුටෝ ඇවිත් පිට ගන්. හැට්ට නැත්තම් බොන් එකේ අනිවාර්යෙන් රෑට සාද. හැබැයි මුකුත් නැතු උඩ බලන් ආෆ්ටර්නූන් එකේ නිතරම මූන් එකේ තද චූන් එකේ අමරයි නයනයි සල්ගසන්දියේ රූම් එකේ. ලංකාවේ කොල්ලෝ ඩේලි වීඩින් ලැජ්ජ නෑ ගහන්න බීඩි. ක්ෂණික කෝපේ පාලනය කරන් යන මට එපා කඩු හෙල්මට් චේන් බීඩි. අහසේ ගෑවෙන්න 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 තමා උත්සාහ. අහසේ පාවෙන්න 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 තමා මං ආස. අහසේ ගෑවෙන්න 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 තමා උත්සාහ. අහසේ පාවෙන්න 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 තමා මං ආස. නා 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 නා. අපේ පහළවීම් නැත බිහිවීම අමුතු තැනකින්. බෑ කිව්ව උන්ට කෙරෙව්ව මං සැනකින්. අපි වටුව වහන්න බෑ බං දැලකින්. කරන්නෙම කැළඹීම් නෑ ඩො අඬ වැළපීම්. කුඩම්මගේ සැලකීම් නෑ පුතේ මේ පැත්තේ මේ අම්මට සිරිසින්. අපි නෑ ගගතේ දැන් හංවඩු ගහනවා සංගීතේ මේ මගේ කං බෙර ගීතේ අගමකි අපි ඇදහීම්. ගැහුවේ දුකෙන් යන්න ඒක වැදුන පුකෙන් යන්න. එකෙන් දෙකෙන් මට්ටු උනේ නැත්නම් එන්නේ දොඹෙන් යන්න. සර්පයන්ට සලකන්නේ යද්දි දෂ්ට කර පන්න පන්න මං නම් දන්න තරමින් කුඩ්ඩෝ නෑ ඩො දින්න. නවන්න නෑ ඩො හිස්ස. මූල්‍ය මේ තත්ත්වය අවුල් නිසා වැඩ නැත පිපිනිස. වදන් වේවි කොල්ලෝ 20. ටවුන් එකට සිවිල් බැස්සේ මට ටවුන් ගෙදර වගේ නිසා. සැකෙන් ගහන ඒවා වදින්න. මොලේ බර්මියුඩා ඉතින් නයිටි නම් අඳින්න. අඩු වයසින් බඳින්න. මට පොන්න කිව්ව ශේෂ්ඨධාරීන්ට නගින්න. පාවෙන්න පාවෙන්න ඌ. පාවෙන්න පාවෙන්න ඌ. Bye. ගරු කර රැප්පට රැප දම සැප්පට ඇන්දේ තොපි හැට්ටද කොමේ මේක. උඹලා බලයි නෑ නෑ උඹලා බලයි කොහොමත් කට වාචාලයි එහෙනම් කියපන්. උගුරු වේලෙනවා දීදි ගාලා මූණේ බේරෙනවා පස්සේ තේරෙනවා කොහමද මේක. ආවේ අඳුරින්මයි දුම නැත්තම් කඳුලින්මයි කිව්වොත් කිව්වේ පතුලින්මයි එහෙනම් කියපන්. ගරු කර රැප්පට රැප දම සැප්පට ඇන්දේ තොපි හැට්ටද කොමේ මේක. උඹලා බලයි නෑ නෑ උඹලා බලයි කොහොමත් කට වාචාලයි එහෙනම් කියපන්. උගුරු වේලෙනවා ගාලා ගාලා මූණේ බේරෙනවා පස්සේ තේරෙනවා කොහමද මේක. ආවේ අඳුරින්මයි දුම නැත්තම් කඳුලින්මයි කිව්වොත් කිව්වේ පතුලින්මයි එහෙනම් කියපන්. බය නෑ ඩ වැටුණට යටටම බයිලා ගාන උන්ට කපුට ජරා කරයි කටටම. අපි රජවරු තමයි යාළු මුළු රටටම. අඩ්ඩෝ කෑවට පස්සේ තමා සෙට් වෙන්නේ හැම පපඩම. අපි ෂෝක් එකට සීලය රැක්කා වෙන ලෝකෙක දේවල් දැක්කා. මට බලු වැඩ කරන්න එපා ලෙසට කුණු හarp පැවසුව මගේ හිටි මැක්කා. රැපේ අන්නන් දක්ක දක්කා කිව්ව උන්ලා කරා පොක්කොක් ලෝට ඔයාගේ සින්දු නම් ෆොක්කොක්. ඔව් මගේ පණිවි ළඟදිම හක්ක. සීතල ගාපුන් හත්ති දානවා බාගෙට බාගයක් පෙත්ති දානවා. මේකට ලෝඩ එකක් තිය මට ආතල් මුල්ලු සතියම. තනි වචනෙන් කැඩුවා මල් වට්ටිය. අතරින් පතරින් ඉඩ නෑ ඩො පිරිලා මේ කට්ටිය. මම රයිම් කරා කූඩැල්ලෝ සෑහෙන්න එක පාර අයින් කරා. බඩු ලයින් කරා එක්කෝ අපි මොලෙන් එක්කෝ අපි අතින් පයින් කරා. උන්ලා සයින් කරා අපි සෙනක කර ඒවා උන්ලා හෙන ටයිම් කරා. මෝඩයින් කරා නෑ ඩො මගේ තර්ක මම මාව හොඳට වයින් කරා වයින් කරා. මම රයිම් කරා කූඩැල්ලෝ සෑහෙන්න එක පාර අයින් කරා අයින් කරා. බඩු ලයින් කරා එක්කෝ අපි මොලෙන් එක්කෝ අපි අතින් පයින් කරා පයින් කරා. උන්ලා සයින් කරා අපි සෙනක කර ඒවා උන්ලා හෙන ටයිම් කරා ටයිම් කරා. මෝඩයින් කරා නෑ ඩො මගේ තර්ක මම මාව හොඳට වයින් කරා. පිනටත් ගහලාට ඕක තෝල්ද හොඳටම වැදිලා ගෑනට කෝල්ද දුක්ඛ නැති වෙන්න ගත්තේ එතකොට එත නෝල්ද. හරි නිකමට හරියට පැටලිලා බලපල්ලා අපේ උන්ලා කොපමණ මෝල්ද. ප්‍රශ්න තිබ්බා සෝල් කන්ට්‍රෝල් A and delete all කියන තරමකට හීනියට කරන්න රෝල්. කොහොමත් කෙලි ලෝල් අපි උන් ගැහුවෙත් කැති තෝලු වලින්. කිව්වේ ඔලු වලට ප්‍රසිද්ධියේ බැන මට ගනු එපා කෝල් සුද්දා. බඩු අරන් දීලා මමත් ඇද්දා. හැබැයි පොඩි කාලේ රැප තනි බැද්දා. මම තමා මේකේ වැද්දා. හැම සතාවම පැද්දා. ඉතින් මට ගේමක් නෑ ඩෝ ගේමක් දෙන්න කවුරුත් නැද්දා. කවුරුත් නැද්දා. කවුරුත් නැද්දා. දවසේ මට වැදිලා ගියා හිත අස්සට සුන්දර හවසේ. කට හැපිලා ඒ අස්සේ මට නම් මචං ඉන්න බෑ ගේ අස්සේ. අද මට හරි ලස්සන දවසක් බං, ලස්සන දවසක් බං, ලස්සන කෙල්ලෝනේ. අද මට හරි ලස්සන දවසක් බං, ලස්සන දවසක් බං, ලස්සන කොල්ලෝනේ. මොනවද අලුත් විස්තර කියලා අහන්න එපා, මම කලින් හිටි අර පිස්සමනේ. ඒ පිස්සමනේ, ඒ පිස්සමනේ, නහින්න එපා නිස්කරණේ. බලපංකෝ අද ලස්සන මේ ජරාව ගැහුවේ ඉස්සරනේ. දැන් ලස්සන මේ අඩෝ ලස්සනනේ. හා I know, I know, I know, I know. මගේ වැඩ නිසා ගෙවල් වලින් බයිනෝ බයිනෝ. කොල්ලේ කාලා හිටියේ නැත්තම් මුහුදට බහිනෝ කහිනෝ. සැප වැඩි වෙලා ළඟදිම නහිනෝ. පසු කර මම හඳ තරනේ. අඩෝ අඩෝ ලස්සනයි වර්ණේ. අද මට ඕන වුණා ටිකක් වෙනස් විදියකට. ඉතින් විඳින්නට ආවා සොබා ධර්මේ කර්මේ. දුන්නද මන්ද බං පඩිසන් යන විට ඔහෙ ඇවිදන්. අනේ මචං මට ඔය මල මගුල් ඇති බං, තව දෙන්න එපා මට දුම් වැටි නං. හා වෙනදට වඩා වේගෙන් අද පපු ගැහෙනවා. මෙච්චර වද්ද ගන්න කොල්ලො කෙල්ලො නැහෙනෝ නැහෙනෝ. වෙනදට මෙහෙම වෙලාම නෑ. ඔව් මට තේරෙනවා මගේ ඇහැ වැහෙනවා. ඕයි ඕයි නැගිටපන් නැගිටපන් උඹට වැඩිද යකෝ. ආ ඒක නෙමෙයි. ලස්සන සුන්දර දවසේ මට වැදිලා ගියා හිත අස්සට සුන්දර හවසේ. කට හැපිලා ඒ අස්සේ මට නම් මචං ඉන්න බෑ ගේ අස්සේ. අද මට හරි ලස්සන දවසක් බං, ලස්සන දවසක් බං, ලස්සන කෙල්ලෝනේ. අද මට හරි ලස්සන දවසක් බං, ලස්සන දවසක් බං, ලස්සන කොල්ලෝනේ..